අයිබෝවන් අද අපි ඩිස්කස් කරන්න යන්නේ Linux operating system එකක් ඒ කියන්නේ CentOS operating system එක කොහොමද VMware වල install කරන්න කියන එක. මේක ඇත්තටම SNA subject එකේ chapter 2 completely cover වෙන lesson එකක්. එතකොට ඒකේ තියෙන operating system installation කියන්නේ එතකොට මෙතනදී අපි Linux operating system එකක් install කරනවා. එතකොට Linux operating system එකක් install කරනකොට ඔයගලන්ට hard disk එකේ directly install කරන්නත් පුළුවන්. හැබැයි ඒකට දැන්ට Windows තියෙන hard disk වලින් space එක අරගෙන empty space එකක් හදාගෙන ඒකේ තවත් partitions කීපයක් හදලා එහෙම තමයි install කරන්න වෙන්නේ. නමුත් ඊට වැඩිය ලේසි දැන්ට ඔයගොල්ලෝ Windows වල වැඩ කරනවා නම් VMware වගේ software එකක් use කරලා. ඒකට මම use කරන්නේ VMware මේකේ version 16 එක use කරන්නේ. VMware වගේ virtualization software එකක් use කරලා මේකේ අපිට පුළුවන් directly ඕන operating system එක CentOS ඇතුළේ ඕනම operating system එකක් install කරගන්න. ඒකට මම කරන්න යන්නේ ඒක. මොකද එතකොට ඔයගලන්ට වෙනම hard disk වල partition හදාගෙන boot වෙනකොට අර options දෙකක් දෙනවා Linux ද Windows ද කියලා එහෙම කරදරයක් නැතුව Windows වල වැඩ කරන ගමන් ඒක ඇතුලේ virtually අර ඔක්කොම දේවල් ටික කරගන්න පුළුවන්. එතකොට අර තියෙන settings ඔක්කොම ඇත්තටම මේකෙත් තියෙනවා. ඉතින් අපිට educational purpose එකට මේකේ virtual machine එක මේක run කරගත්තා නම් හොඳටම ප්‍රමාණවත්. ඒකට මම යනවා create virtual machine option එකට. එතකොට මං ගාව ISO එකක් තියෙනවා. එතකොට දැනට මං ගාව ISO එකක් මට මෙතනින් browse කරලා දෙන්න පුළුවන්. D disk එකේ ISO එකක් තියෙනවා. CentOS ISO එක gigabyte 10ක් තියෙනවා. මම ඒක select කරලා දෙනවා. automatically it කිව්වා මෙතන CentOS 8 detected කියලා next. ඊට පස්සේ මේක install වෙන්නේ කොහෙටද? මේක මේ මගේ profile එක ඇතුලේ තැනකට install වෙන්නේ. මම ඒකත් මාරු කරනවා D disk එකට. D disk එකේ අලුතෙන් මම folder එකක් හදනවා CentOS කියලා. CentOS 8 කියලා. ඒකට මම install කරනවා. එතකොට ඒක ඇතුලේ තමයි දැන් CentOS virtually install වෙන්නේ. එතකොට මේකේ මම split කරන්නේ නැහැ disk එක. තනි disk එකක install කරගන්නවා. gigabyte මම 30ක් virtual disk එකට උපරිම gigabyte 30ක් වෙන් කරනවා. okay. එතකොට උපරිම ගන්නවා gigabyte 30යි. දැන් මේකේ hardware configuration දැන් physical RAM එකෙන් 1GB තමයි allocate කරලා තියෙනවා. මම ඒ ටික පොඩ්ඩක් වෙනස් කරනවා. physical RAM එකෙන් මම 4GB 8GB මෙයාට allocate කරනවා. මොකද මම ගාව 16GB RAM එකක් මේකේ තියෙනවා. මම 8GB allocate කරනවා. ඊළඟට processors cores එකයි allocate කරලා තියෙනවා. මම ඒක දෙකක් allocate කරනවා. හරි. ඒ වගේ පොඩි වෙනස්කම් ටිකක් මම කළා. ඒ ටික හරි දැන් apply වෙලා තියෙනවා. ඒක finish click කරනවා. දැන් ඔන්න අර ISO එකෙන් මේක boot වෙනවා. එතකොට මේ දැන් අර normal CD එකකින් boot කරා වගේ තමයි අපිට පෙන්නන්නේ. දැක්කනේ මට දැන් මේ ටික boot වෙලා මම මේක full screen දාන්නම්. දැන් control alt කියන key වලින් ඔයගලන්ට පුළුවන් මේක ඇතුළට mouse එක ගියොත් ආයෙ දැන් mouse එක එළියට ගන්න control alt එකේ. හරි. දැක්කම දැන් mouse එක එළියට ආවා. දැන් ඇතුළට ගිහලා click කරොත් දැන් ඇතුළේ ඔයගොල්ලෝ ඉන්නේ. හරි. මම control alt එකෙන් ආයෙ එළියට එන්නම්. එතකොට මේක මම full screen දාගන්නම්. මේ තියෙන full screen option එක. හරි. දැන් මම මේක ඇතුළේ ඉන්නේ. මේ මට දැන් මේවා select කරන්න පුළුවන්. මේක හරියට නිකන් මම CD එකකින් boot කරා වගේ තමයි. දැන් මම යන්න ඕන මොකටද? install CentOS option එකට. මම first option එක select කළා. enter click කරා. එතකොට දැන් CentOS CD එකෙන් boot වෙනවා වගේ මට virtualization platform එකේ මට ඒක බලා ගන්න පුළුවන්. මේක කරන්න කලින් අනිවාර්යෙන් BIOS වල ඔයගොල්ලෝ virtualization on කරලා තියෙන්න ඕනේ. ඒක කලින් වීඩියෝස් වල මම කිව්වා. ඊළඟට VMware download කරගෙන install කරන්න ඕන. ඒකත් අපි කලින් වීඩියෝස් වල කතා කරා. දැන් මේ කතා කරන්නේ VMware වල CentOS install කරගන්නේ කොහොමද? නැත්නම් Linux based operating system එකක් install කරන්නේ කොහොමද කියන එක. මේක ඇත්ත කියන්නේ physical CD එකකින් boot කරා වගේම නැත්නම් pen එකකින් boot කරා වගේම boot වෙනවා. දැන් බලන්න මෙතන install එක තියෙන Anaconda කියන install එක මේ තියෙන්නේ Anaconda. එතකොට Linux වල තියෙන එක install එකක් තමයි Anaconda කියන්නේ. Anaconda එක හරහා තමයි මේ CentOS OS එක install වෙන්නේ. ඒ කියන්නේ install එක Anaconda. application install එක නෙමෙයි මේ system install එක Anaconda. ඔයත් අහන්න පුළුවන් what are the system installers කියලා. ඒකට එකක් තමයි Anaconda කියන්නේ. Okay, then language and keyboard selection තියෙනවා. එතකොට keyboard එක US, language එක English United States තියෙනවා. මම next click කරනවා. continue. ඊට පස්සේ දැන් මෙතනින් ඉදිරියට යන්න නම් begin installation යන්න නම් මේ options දෙකක් root password එක දාන්න ඕන. root කියන්නේ built in admin account එකේ password එක and මේ installation destination එක disks ටික පොඩ්ඩක් හදන්න ඕන.
දැන් බලමු මම යන්නම් ඉස්සෙල්ලාම installation destination එකට. ඒකේ තියෙනවා automatically detect කරන්න කියලා. මම ඔයගලන්ට මේක පෙන්වන්න ඕන හින්දා custom option එකට යන්නම්. අර 30 GB මම අර වෙන් කරේ virtual disk එකක්. ඒක automatic partitions හදා ගන්නවා කියනවා. මම ඒක ඔයගලන්ට පෙන්වන්න ඕන හින්දා custom option එකට යනවා. okay custom option එක select කරලා done click කරාම දැන් මෙතන තියෙනවා මේ logical volume manager. මොකද්ද මේ logical volume manager කියන්නේ? අපි ගාව තියෙනවා නම් hard disk අපි හිතමු 10ක් විතර. ඊ hard disk 10ම එකතු කරලා එක volume එකක් හදාගෙන ඒක install කරන්න වගේ අවශ්‍යතාවයක් තියෙනවා නම් තමයි මේ logical volume manager අපිට ගොඩක් වැදගත් වෙන්නේ. මේකේ අනිත් option එක තමයි මේ standard partition option එක. standard partition option එකට ගියොත් අර අපේ normal hard disk එක අපි install කරනවා වගේ අපිට partition වල install කරන්න පුළුවන්. හරි මම මේක standard partition select කරනවා. select කළා done යනවා. මෙතන තියෙන option එකක් click here to create them automatically කියලා. මේක click කරාම මම දැන් අර custom දාලා ආපු ඉඳන් ඔන්න මට මෙතන options ටික පෙන්නනවා. දැන් බලන්න මේ root තමයි ප්‍රධාන file system එක. root කියන්නේ මොකද්ද? මේකේ තමයි අපේ system එක operating system එක system files ඔක්කොම install වෙන්නේ. අර Windows වල මේ Windows operating system වල Windows folder එක තියෙන ඒ වගේ මේ root. එතකොට ඒකට වෙනම partition එකක් හැදලා තියෙනවා gigabyte 26ක. එතකොට මම මේක පොඩ්ඩක් වෙනස් කරනවා ගිගාබයිට් 20කට විතර වෙනස් 22කට දාමුකෝ. ගිගාබයිට් 22කට මම මේක වෙනස් කරනවා. හරිද? ඒකේ mount point එක බලන්න root. හරිද? ඊළඟට SAP වලට දාලා තිනවා 3 GB. SAP කියන්නේ මොකද්ද? මේකේ virtual memory එක. ඒ කියන්නේ මම අර දීපු 8 GB RAM එක මදි වුණොත් ඊළඟට SAP එකකින් තමයි ගන්නෙ. SAP එක කියන්නේ Windows වල තියෙන virtual memory එක තමයි මේකේ එහෙම SAP කියන්නේ. ඒකට separate partition එකක් දෙන්න ඕනේ. okay. ඊළඟට boot partition එක මේක ඇතුලේ තමයි Linux වල මේ kernel එක ඊළඟට boot loader files ඒවා install වෙන්නේ මේ boot partition එක ඇතුලේ. එතකොට මේ boot partition එකට megabyte ඒ කියන්නේ gigabyte එකක් දීලා තියෙනවා. සහ මම තව mount point එකක් මෙතනින් add කරනවා. ඒ තමයි home folder එක. මේ තියෙන්නේ home. home එකට මම capacity එක දෙනවා. දැන් කීයක් ඉතුරුද? 22යි 3යි 25යි 1යි 26යි 4ක්. gigabyte 4ක්. okay. edit කරන්නම්. uh, 22.5 මේකේ මම එක ඉස්සෙල් delete කරලා ඉන්නම් ආයෙ දාන්න. හරි. මම ආයෙ දාන්නම් mount point එක home 4 GB. ඒ කියන්නේ giga binary byte කියන එක තමයි ඔය කියන්නේ. GB. okay. ඔන්න දැන් full 30 GB fill වුණා එකේ. හරි. එතකොට දැන් මේ කියන home කියන්නේ මොකක්ද? අර අපේ my documents folder එක වගේ. ඒ කියන්නේ users ලගේ home folders මම වෙනම partition එකක තියාගෙන ඉන්නවා. මට ඕන නම් ඕක දැම්මේ නැත්තම් මොකක්ද දන්නවද වෙන්නේ? ඕක folder එකක් විදිහට root එක ඇතුලේ create වෙනවා. දැමුත් root එක ඇතුලේ folder එකක් විදිහට තමයි අපිට ගියාම පෙන්නන්නේ. නමුත් home folder එක දැන් වෙනම partition එකක තියෙනවා. හැබැයි Windows වල මේ sorry Linux වල අපිට partition කියලා concept එකක් නැහැ නේ. user ට පෙන්නන්නේ නැහැ නේ. අපිට user directly වෙන්නන root file system එක ඕනම partition එකක් mount වෙලා තියෙන්නේ root file system එක ඇතුලේ. එතකොට දැන්ට home කියලා folder එකක් root එකේ හැදෙනවා. හැබැයි ඇත්තට මේ folder එකේ වෙනම partition නෑ. මොකද එතකොට මට system එක වෙන තැනකට migrate කරනකොට හරි ලේසියෙන් partition එක ගන්න පුළුවන්. අන්න ඒක නිසා තමයි අපි වෙනම partition එකක් home folder එකට හදන්නේ. okay. මේ home folder එකට සහ boot එකට වෙනම partition හැදුවේ නැත්නම් මොකද වෙන්නේ? මේක ඇතුලේ folders විදියට එනවා. හැබැයි swap එකට හදනවා නම් වෙනම partition එකක් හදන්න ඕනේ. නැත්නම් ඒක නිකන් තියන්න පුළුවන්. එතකොට වෙන්නේ මොකද්ද? swap එකක් නෑ කියන්නේ virtual memory එකක් නැති වෙනවා. okay. මේ ටික දැන් හදලා ඉවරයි. done. accept changes. ඒ වැඩේ හරි. දැන් root වලට root account එකට password එකක් දෙන්න ඕන. මම දෙනවා password එකක්. මේක තියෙන්න ඕන මම හිතන්නේ complexity requirements මොකුත් නැහැ. මම ඒ අකුරු 6ක් දෙන්නේ. හරි ප්‍රශ්නයක් නෑ. දැන් installation එක පටන් ගන්නයි තියෙන්නේ. okay. දැන් installation එක යනවා. ඉතින් මේකට ටික වෙලාවක් යයි. installation එක දැන් ගොඩක් දුරට ගිහිල්ලා ඉවරයි. මේක complete වුණාට පස්සේ අපිට ඉතුරු දේවල් ටික බලන්න පුළුවන්.
එතකොට මැෂින් එකේ performance අනුව යන කාලය තීරණය වෙයි. දැන්ට මගේ 16 GB RAM එකෙන් 13.9 GB use වෙනවා. ඒ කියන්නේ Windows සහ මේ දෙකටම එකතුව 14 GB use වෙනවා. CPU usage එකත් 180 ගණක් ගිහිල්ලා තියෙනවා. එතකොට මේකේ installation speed එක තීරණය වෙන්නේ තමන්ගේ machine එකේ performance, hard disk එක, RAM එක, CPU ඒ වගේ performance අනුව තමයි. ඒකට සමහර විට තව කෙනෙකුට මීට වැඩිය ලොකු වෙලාවක් යන්න පුළුවන් normal disk එක නම් SSD එක නම් මේ නම් install කරන්නේ. normal disk එක නම් RAM එක අඩු නම් CPU performance අඩු නම් තව වෙලාවක් යන්න පුළුවන්. මීට වැඩිය performance වැඩි computer එක මීට කලින් මේක install වෙන්න පුළුවන්. හරි. installation එක complete. එතකොට මෙයා reboot option එකක් දෙනවා. මම යන්නම් reboot එකට. reboot system. ඕකේ දැන් reboot වෙනවා. එතකොට මගෙන් අහනවා මොකද්ද boot කරන්න ඕන කියලා. එතකොට මේ තියෙන්නේ kernel version 4.18 තමයි දැන් මේ CentOS 8 එක install වෙලා තියෙන Linux kernel එක. එතකොට ඒකෙන් මම boot කරනවා first option එක. හරි. license agreement එක අපි accept කරන්න ඕන. එතකොට අපි යමු license agreement එකට. එතකොට මේ තියෙන GPL version 2 license එකක් මේකේ තියෙන්නේ. මම මේක accept කරනවා. එතකොට අපි කතා කරා අර GPL license එක මොන જાතියේ license එකක්ද? ඒක copy left license එකක්. නමුත් BSD ලා එහෙම use කරන්නේ උගක් වෙලාවට ඒ කියන්නේ restrictions free license එකක්. එතකොට මේකේ යම් restrictions තියෙනවා. නමුත් කිසි ප්‍රශ්නයක් නැහැ. source code එක open අපිට ඒක openly access කරන්න පුළුවන්. ඒක accept කරා user creation දැන්ට user account එකක් මොකුත් create කරලා නැති හින්දා මම user creation ගිහිල්ලා user name එකක් දෙනවා. මම user 1 කියලා දෙන්නම්. user name එක user 1 password එක මම ඒ තුනක් දෙනවා. minimum මම characters 6ක් ඕන. මම එකට B6ක් දෙන්නම්කෝ. okay confirm කරා. දිනුනා. okay user 1 කියලා user කෙනෙක් create කරා. finish configuration. මේකේ මට මේ boot load එකට password එකක් දාන්න option එකක් දුන්නේ නැහැ. මම පෙන්නන්නම් boot load එකට password එකක් දැම්මේ නැත්නම් මොකද වෙන්නේ කියලා. okay දැන් අර root user ඉන්නවා. එයාව අපිට මෙතන පෙන්නන්නේ නැහැ. මොකද root user ට මම හිතන්නේ GUI එක enable කරලා නැහැ. එතකොට root user ගෙන් GUI එකෙන් log වෙන්න බෑ දැනට. ඒක enable කරොත් log වෙන්න පුළුවන්. එතකොට අනිත් ඉන්න එකම user 1ව පෙන්නලා දෙන. එතකොට මම user 1 ගෙන් log වෙනවා. password එක B6 දැම්මේ. okay දැන් ඔන්න desktop එකට ඇවිල්ලා තියෙනවා. මෙතන නැවත language selections තියෙනවා. English, US keyboard, location services on වෙලා තියෙන එක මට අදාළ නැහැ. okay මෙන්න අපේ desktop එක. එතකොට මෙතන activities වලින් ගිහිල්ලා මේ තියෙන full menu එක. එතකොට දැන් අපිට ගොඩක් ඕන වෙන දෙයක් තමයි terminal එක. මේ තියෙන terminal එක මෙතන තියෙනවා. එතකොට දැන් මේ ඩොලර් මාක් එකකින් තියනවා කියන්නේ normal user කෙනෙක් log වෙලා ඉන්න. මම super user කෙනෙක්, ඒ කියන්නේ root එකෙන් log වෙන හැටි පෙන්නන්න. command එක තමයි super user. ඊට පස්සේ password එක ගහන්න ඕන. මම එයාට password එක දැම්මේ ඒ අකුරු 6ක්. okay දැන් දැක්කම මෙතන hash එකට මාරු වෙලා තියෙනවා prompt එක. ඒ කියන්නේ මම දැන් admin mode එකේ ඉන්නේ. මට දැන් මේකේ ඕන දෙයක් කරන්න පුළුවන්. ඒ කියන්නේ root එකෙන් log වෙලා තියෙනවා. okay
දැන් මම කිව්වනේ අර මේ boot loader එකට password එකක් දැම්මේ නැත්නම් මොකද වෙන්නේ කියලා කියන්නම් කියලා. දැන් බලන්න මේක තියෙනවා පොඩි කතන්දරයක්. ඒ තමයි single user mode එකෙන් මට මේක boot කරන්න පුළුවන්. හරිද? මම ඉස්සෙල්ලා මේකට restart එකක් දෙන්නම්. ඊට පස්සේ මම single user mode එකෙන් මේක boot කරලා පෙන්නන්නම් මොකද්ද වෙන්නේ කියලා. හරි? මම මෙතනින් මේක reboot කරනවා කම්පියුටරේ. ඕකේ. ඕකේ. දැන් රීබූට් වෙන වෙලාවේදී දැන් මෙන්න මෙතනදී මගෙන් අහනවා මොකද්ද බූට් කරන්න කියලා. එතකොට මේ තියෙන්නේ මේක තමයි දැන්ට තියෙන එකම කර්නල් එක. මෙතන ඔප්ෂන්ස් වගේක් වෙන්නවා බලන්න. press E to edit the selected item or C for the command prompt කියලා. එතකොට දැන් මට තියෙන මේක edit කරන්නනේ. එතකොට මම E එකට යනවා. edit mode එකට යනවා. හරි මේක select කළා මම යනවා edit mode එකට. edit mode එකට ගිහිල්ලා මේ පළවෙනි option එකේ දැන් මෙතන මේ right කියලා option එකක් තියෙනවානේ. ඒ අවසානෙට එන්න. මෙන්න මෙතන space එකක් තියලා rd.break කියලා ගැහුවොත් එහෙම rd.break කියලා ගහලා press control X to start. Okay, control X. මම පොඩි එඩිට් කිරීමක් කරා. දැන් බලන්න මම ලොග් වෙලා තියෙන්නේ මොකෙන්ද කියලා root එකෙන් කෙලින්ම. මගෙන් ඇහුවද root password එකක් නැහැ. හරිද? ඕකට කියන්නේ maintenance mode නැත්නම් single user mode එකෙන් log වෙනවා කියලා තමයි කියන්නේ. එතකොට single user mode එකෙන් log වුණාම without any root password I can log into the root account. ඒක නවත්තන්නේ කොහොමද? boot load එකට අපි password එකක් දාන්න ඕන. මේකට කියන්නේ single user mode කියලා. ඕකේ. සාමාන්‍ය normal install කරනකොට නම් installation එක අවසානයේ boot loader password එකක් අහනවා. මේක ඇහුවේ නැහැ. මේක ඉතින් අපිට වෙනම දාන්න වෙනවා. මම හිතන්නේ අර boot loader එක ඒ කියන්නේ master boot record එක මෙයා physically ඇත්තටම ලියන්නේ නැති හින්දා වෙන්නේ නැති virtual mode එකේ අහන්න නැතුව ඇත්තේ. ඒක අපිට වෙනම දාගන්න පුළුවන් boot loader එකට password එක. ඕකේ. ඔන්න single user mode. දැන් මම මේකෙන් exit වෙන්නම්. ඕකේ. දැන් ඔන්න normal mode එකට මම ඇවිල්ලා ඉන්නවා. ඔය ටික තමයි අපිට chapter 2 වලදී කතා කරන් තියෙන installation කියන part එක.